පාර්ලිමේන්තුවේ ඔලුගෙඩි ගාන නියෝජනය කරමින් පරාජයට පත් කරත් කිසිසේත්ම විශ්වාසභංග යෝජනාව හරහා ආණ්ඩුවට එල්ල වී තිබුණු චෝදනාවන් ප්‍රතික්ෂේප වෙන්නේ නැහැ. මහනුවර මේ විශ්වාසභංග යෝජනාව පිළිබඳ වෙනස් විවිධ අර්ථකථනයක් කරන මහතුරුන්ගේ මේකට එරෙහිව ආණ්ඩුවට මීට වඩා ගන්න තියෙන පීවර මොකක්ද? ඉතා පැහැදිලි ලෙස බුද්ධ්‍යාංශ තොරතුරු වාර්තා කර තිබියදී ඊට ආණ්ඩුව නිසි ප්‍රතිචාර නොදැක්වීම පිළිබඳව මොකද්ද ගන්නේ? මම හිතනවා මේ රටේ දේශපාලන ව්‍යාපාරයකට අපිටත් වගකීමක් තිබෙන මේ පිළිබඳව පියවර ගන්න මාධ්‍යවේදීන් මාධ්‍ය ආයතන හැටියටත් වගකීමක් තිබෙන මේ පිළිබඳව අනිත් සියලු දෙනා තමගේ වගකීම අත්තරිය තමගේ පටු දේශපාලන න්‍යාය පත්‍රයට ඕන පරිදි න්‍යාය පත්‍ර අත්තරිය ජනතා විමුක්ති පෙරමුණ මේක අත්තරීනේ. ඒ නිසා තමයි අප විසින් ආණ්ඩුවට විරුද්ධ විශ්වාස භංග යෝජනාවක් ගෙනාවේ. විපක්ෂ නායකවරයා මේ ආරම්භයේදීම අප සමග ප්‍රකාශ කරා මේ ඡන්ද ප්‍රකාශ කරන බව. එතුමට ස්තුතිවන්තයි. මේ විශ්වාස භංගය අපි ඉතාමත් පැහැදිලි විශ්වාස කරන ජයග්‍රහණය කරන්න පුළුවන්ව තිබුණු විශ්වාස භංගය. අද ආණ්ඩු පැත්තේ නියෝජනය කරමින් තිබෙන 106යි. ඊයේ සහභාගී වුණේ 105යි. විපක්ෂ 118ක් වාඩි වෙලා හිටියේ. 97කට නායකත්වය දෙනවා මහින්ද රාජපක්ෂ මහත්මයා. මහින්ද රාජපක්ෂ මහත්මයා ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා කුමන්ත්‍රණකාර ලෙස ආණ්ඩුව හදාගත්තාම ඒ කුමන්ත්‍රණකාරී ආණ්ඩුව වෙනුවෙන් පෙනී හිටපු 97 දිනේ. මහින්ද රාජපක්ෂ මහත්මයා මේ 97න් කී දෙනෙක් කැඳෙව්වද? ඔව් 11 දෙනෙක් කැඳෙව්වේ නෑ 86 පාර්ලිමේන්තුවට. මම මහින්ද රාජපක්ෂ මහත්මයාගෙනුත් රනිල් වික්‍රමසිංහගෙනුත් අහන එක ප්‍රශ්නය. ඊයේ පාර්ලිමේන්තුවේ දෙවෙනි මහලේ 12:10 12:30 අතර මහින්ද සහ රනිල් කරපු සාකච්ඡාව මොකක්ද? මා ගාව තියෙන 1949 ඉඳන් ආණ්ඩුවට විරුද්ධ විශ්වාස භංග 25ක් ඉදිරිපත් කළා. 25. ඉදිරිපත් වුණු එක විශ්වාස භංගය ජයග්‍රහණය කළා තියෙනවා. ඒ ජයග්‍රහණය කරපු විශ්වාස භංගයේ ජනතා විමුක්ති මුන්නුවරගෙන අපි විශ්වාස භංගය.